Welcome to the channel. අද අපි කතා කරන්න යන්නේ mobile photography එකෙන් නමුත් වැඩිපුර කවුරුත් කතා කරන්නේ නැති field එක සම්බන්ධයි තමයි macro photography කියන්නේ. අද වෙනකොට ලංකාවේ ගොඩක් දෙනෙක් macro photography වලට enter වෙලා නැත්තේ ඒකට තියෙන ප්‍රධාන ගැටලුවක් විදිහට මම දකින්නේ ඒ වලට තියෙන equipment يعني macro lens ඒ වගේ දේවල් මේ ලංකාවේ local shop වල ගන්න නැති එක. ගොඩක් දෙනෙක් අද mobile photography එක landscape portrait දේවල් කරත් මේ macro කියන එකට වැඩිපුර enter වෙලා නැත්තේ මම නම් හිතන්නේ මේ ලංකාවේ local shop වල තියෙන equipment වල තියෙන හිඟතාවය. ඒක දැන් ලංකාවේ ගොඩක් shop වල ඒ දේවල් ගන්න නැහැ අපිට. ඒවා අපි online තමයි order කරලා ගෙන්නන්න ඕන. ඒ නිසා තමයි වැඩිපුර ලංකාවේ දෙනෙක් වැඩි දෙනෙක් මේකට මේ වැඩි නැඹුරුමක් දක්වන්නේ නැත්තේ. ඉතින් අද අපි කතා කරමු මොකද්ද මේ mobile macro photography කියන්නේ කියලා. මේ macro photography කරන්න නම් අපිට අනිවාර්යයෙන් මේ වගේ mobile lens එකක් ඕන කරනවා. මේක AliExpress එකේ $1 වලට වගේ ගෙන්න ගන්න පුළුවන්. මම එහෙම ගෙන්න ගත්ත එකක් මේක. මේක ගොඩක් cheap එකක්. ඒ කියන්නේ entry level එකට තමයි මේක ගොඩක්ම comfortable වෙන්නේ. දැන් lens එකක් අපි ගෙන්න ගත්තාම දැන් ගොඩක් කට්ටි තියෙන problem එක තමයි මොකද්ද macro lens එක කියලා හරියට හොයාගන්න බැරි එක. මේ වගේ lens දෙකක් තමයි එන්නේ. ඔෆිෂියල් සාමාන්‍ය චීප් ලෙන්ස් එකක එනකොට මේ වගේ ලෙන්ස් දෙකක් තමයි යන්නේ. දැන් මේක ඇවිල්ලා ෆිෂ් අයි ලෙන්ස් එකක්. මේක අපිට මැක්‍රෝ වලට අදාළ වෙන්නේ නැහැ. මැක්‍රෝ කියලා ඉන්නේ මේ ලෙන්ස් දෙකක් එකට සෙට් කළා. එතකොට දැන් මේකේ වයිඩ් ලෙන්ස් එකත් එක තමයි මේ දෙකේ ඉන්නේ. මැක්‍රෝ එකයි වයිඩ් එකයි දෙකම එකට එකතු කළා. ගොඩක් කට්ටිය මේ දෙක හොයාගන්න බෑ මොකද්ද හරියට මැක්‍රෝ කියන්නේ කියලා. ඒ නිසා අපි අනිවාර්යෙන් මේක මේ උඩ ලෙන්ස් එකේ ඉන්නේ වයිඩ් ලෙන්ස් එකක්. ඒ ලෙන්ස් එක රිමූව් කරගන්න ඕන මුලින්. මේක තමයි මැක්‍රෝ ලෙන්ස් එක කියන්නේ. මේක යූස් කරලා තමයි අපිට මැක්‍රෝ ෂොට් ගන්න පුළුවන්. අපි දැන් කතා කරමු කොහොමද හරියටම මැක්‍රෝ ෂොට් එකක් මේ මොබයිල් එක පාවිච්චි කරලා මේ ලෙන්ස් එක යූස් කරලා ගන්න කියලා. මේකට අපි අනිවාර්යයෙන්ම මේ ලෙන්ස් එක පාවිච්චි කරලා ෆෝන් එකකින් අපි ඔබ්ජෙක්ට් එකයි ලෙන්ස් එකයි අතර අපි දුර අපි හදා ගන්න ඕන. ඒකෙන් තමයි ගන්නට අපි ඔබ්ජෙක්ට් එක ફોકસ කරලා ගන්න පුළුවන්. නැතෝ මේ ෆෝන් එක හරහා අපිට මේක ඔටෝ ફોકસ පහසුකමක් නැහැ. මේ ලෙන්ස් එකෙන් අපිට ඒක zoom කිරීමේ පහසුකමක් විතරයි දෙන්නේ. අපිට ඔබ්ජෙක්ට් එක ලං කරලා පෙන්වනවා විතරයි. අපිට මේක ඔටෝ ફોકસ පහසුකමක් අපිට මේ ලෙන්ස් එක හරහා දෙන්නේ නැහැ. ඒ නිසා අපි මැනුවල් තමයි මේ ෆෝන් එකයි ඔබ්ජෙක්ට් එකයි ඒ අතර තියෙන ඩිස්ටන්ස් එක මේ අපි මැනුවල් ලෝන පාලනය කරගන්නවා. දැන් අපි බලමු කොහොමද ප්‍රැක්ටිකලි මේක අපි ලෙන්ස් එක යූස් කරලා අපිට මැක්‍රෝ ෂොට් එකක් ගන්න කියලා. මෙතන තනකොළ පෙත්තෙක් ඉන්නවා බලමු කොහොමද ආ ફોકસ කරලා ගන්න කියලා. මැක්‍රෝ ෆොටෝග්‍රැෆි කියන්නේ මොකද්ද? ඒක පිළිබඳ පොඩි අයිඩියාවක් හරි එන්නේ නැති කියලා මේ වීඩියෝ එකෙන්. හොරන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න. එහෙම නැත්නම් අපේ Facebook group එකක් තියෙනවා click group එක. ඒකේ ඔයගලන්ට join වෙලා ඒකේ අපිට ප්‍රශ්න දාන්න පුළුවන්. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, video එක like කරන්න, share කරන්න. එහෙනම් හැමෝටම thank you.